බර වූ නොහඳුනන මින් අදරෝ උන්මාදිනී සලල රජුන් පවා ඇගෙනෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි නොසසින් දෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී සරගි දෙනෙත් බර වූ නොහඳුනන මින් අදරෝ උන්මාදිනී සලල රජුන් පවා ඇගෙනෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි නොසසින් දෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් හඳ නෑ කළුවරයි රාත්‍රිය. ඈ මගේ ළඟින් ඉඳන් you know මගේ කාන්සිය. ගෙවෙනවා විනාඩියෙන් විනාඩිය. කතාවේ තව කොටසක් නිමා විය. දෙවියෝ ඇති තරම් කල් අරන් අඹන ඇගේ රූපේ. ඇනුනොත් හිතේ එක්වාරක් මැකෙන්නේ පින්තූරේ. කවදාවත් අහන්නේ නෑ මගෙන් ඇයි පමා වූයේ. මං පමා කළ තරමට ආසාව වැඩි වුණේ. ඈ මන්දෝදරී මං රාවණ. ඈ කාමිනී මමයි වත්ස්යායන. වෙනසක් නෑ මධ්‍යම රාත්‍රී මධ්‍යාහන. මේ හෝරාවයි සංවාස අධ්‍යාපන. කාලගුණය සීතලයි අපි දෙන්න මීදුමයි. එකපාර ඇවිත් ගිම්හානේ සීත ඍතුවයි. උෂ්ණත්ව මාපකේ අංශක බිංදුවයි. රතු වෙලා වගේ ය පුපුරන මිනිත්තුවයි. තව මදි ඇගේ කමුක දැස් අයදි. ඈ ළඟදී රති මාර දූ පරදි. ඈ කොඳුරේ මගේ කනට උරහිසට බර වී මා සනසන්න හැකි නුඹට පාමණි. සරගි දෙනෙත් බර වූ නොහඳුනන මින් දදරෝ උන්මාදිනී සලල රජුන් පවා ඇගෙනෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි නොසසින් දෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී සරගි දෙනෙත් බර වූ නොහඳුනන මින් දදරෝ උන්මාදිනී සලල රජුන් පවා ඇගෙනෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි නොසසින් දෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී. පැහැසවකාශයක් වූ නිසල රැකී දිව්‍යාංගනාවක් ඇසුරු ලොවින් පැමිණි මලෝ අන්ධකාරය ආලෝකෙ නැති වී මන් මත් කරයි යම තුරුලට දැවටී. අවුලයි මා සිත ඇගේ කොඳුරන මුවගින් ආශා දහසක් වපුරයි ඇගේ සුවඳින් සම කරන්නද නුඹේ දෙනෙත් මම කුමකින් එනු මැන තුරුලට ඉන්නේ පදුරකින්. පුරංගනී මා ගව දැවටී මා යහනේ වැතිරී නිරුවතින් ඇරවී මුමුණාවි මතකයෙන් මම නුඹ රැජිනී රජුනී නුඹ කැමති දේ කළ මැනවි. තෙත් කරන මා නුඹ වැස්සක් වගේ මතු කර නුඹ නොදකපු පැත්තක් මගේ. රාගය ඇත ආලය නැතත් හදේ ආත්මයන් ගැටි නොතේරෙයි ඇත්තක්ද මේ. සරගි දෙනෙත් බර වූ නොහඳුනන මින් දදරෝ උන්මාදිනී සලල රජුන් පවා ඇගෙනෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයද තොල් අතරින් නූරාගිනි නොසසින් දෙනා පවසින් සිටි මා දෙපා අසල දනින්.